අපේ මේ ෆ්‍රන්ට් යාඩ් එක ගොඩක් නෑ ලොකු ෆ්‍රන්ට් යාඩ් එක. මේ එක කාර් එකක් ස්නෝලින් වැහිලා. අපිට ඒක සුද්ධ කරන එක හෙන ලෙඩක්. ලොකු වැඩක් ස්නෝ ක්ලීන් කරනවා කියන එක. මේ වහලවල් ඔක්කොම පිරීලා ස්නෝලින්. වහලවල් ඔක්කොම මේ අපේ අනිත් එක ඒකත් ලොකු වැඩක් තියෙනවා. වාහන දෙකම සුද්ධ කරගෙන වැඩට යනවා කියන එක. අද නම් අපි වැඩට යන්නේ නැහැ. අද මන්ඩේ දවසක්. ඒත් අපි දෙන්නම අද නිවාඩු. මේ වික්ටෝරියා වලට ස්නෝ වැටුනහම ගොඩක් ඉස්කෝලත් වහනවා. ස්ට්‍රීට් එක හරි ලස්සනයි. ස්නෝ කවර්ඩ්. මේක ටිකක් සෑහෙන වැඩාවක් යන වැඩක්. මේ වික්ටෝරියා වල ස්නෝ අඩුයි. නමුත් මේ වෙන දිහාවක නම් කැනඩාවේ මේ හැමදාම උදේට වැඩට යන්න ඉස්සෙල්ලා කරන් තියෙන දෙයක් කාර් තිබුණට මේ කාර් එක හොඳට ක්ලීන් කරගෙන යන්න ඕනි. කාර් එක විනාඩි 45ක් half an hour 20 minutes යන්න ඕනි. හොඳට කාර් එක ක්ලීන් කරගන්න උදේට. පවුඩර් වගේ ස්නෝ. මේ දැන් අපි කාර් එකේ තියෙන ස්නෝ ටික වටේ තියෙන ස්නෝ ටික අයින් කරලා ඉවරයි. නමුත් දැන් මේ වින්ඩ් ස්ක්‍රීන් එක ළඟට ගියොත් පේනවා මේ ඇලිලා මේ අයිස් තියෙන තැනක. මේක අයින් කරන එක ඊළඟ වැඩේ. මේ මල්ටි හොරලා පෙන්න. දැන් මේකට තියෙනවා අපිට මේ මෙන්න ගැජට් එක. මේකට කියන්නේ. මේක හරි ෆන් වැඩක්. අයිස් රිමූවර්. අපි වෝල්මාර්ට් එකට යන්න ආවා. මේ අපිට ෂවල් එකක් අඩුයි වාහන දෙකට එකකට තියෙනවා එකකට නෑ. ඔන්න අපි යන්න හදන්නේ වෝල්මාර්ට් එකට ෂවල් එකක් ගන්න. ෂවල් එකක් වාහනේට ඕනි කියන එක ස්ට්‍රේන්ජ් දෙයක්. මේ නමුත් මොකද දන්න ෂවල් එක ඕනි මේ ස්නෝ ක්ලීන්. ඔයාලා බලයි මොකටද කාර් එකට ෂවල් එකක් කියන්නේ. ෂවල් එකක් ඕනි වෙන්නේ ස්නෝ ක්ලීන් කරන්න. ස්නෝ ක්ලීන් කරන්න ඩ්‍රයිව් එකේ හරි අමාරුයි ගිහින් ෂවල් එකක් තියෙන්න ඕනේ වාහනේ. අපි ආවා මේක මේ බයිසිකල් වලටයි ඇවිදින්න යන්න පුළුවන් ඕන කෙනෙකුට ඇවිදින්න යන්න පුළුවන් මේක ට්‍රේල් එකක්. මේකට කියන්නේ 25 kilometers or something. ගොඩක් දිගයි. ගොඩක් දිගයි. ඉතින් ඒකේ ස්නෝ වැටෙන දවසට හරිම ලස්සනයි. මේකේ මිනිස්සු බයිසිකල් යනවා, බල්ලොත් එක්ක ඇවිදින්න යනවා.
ඉතින් අපිත් පොඩි වෝක් එකකට ආවා. හැමතැන ගස්වල කොළ නැහැ. මේ කාලේට විච් එකේ ඔක්කොම ගස්වල කොළ හැලිලා නටු විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. හැබැයි සමහර ගස් තියෙනවා කොළ කවදාවත් හැලෙන්නේ නැහැ. මේ ගස් තමයි ඔක්කොම තියෙන්නේ. ඒව උඩත් ස්නෝ හැදිච්චාම බාර වෙලා සමහරලාට අතුත් කැඩලා වැටෙනවා.